මොඩුවන් YouTube channel එකට යාළුවෝ හැමෝම මම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඕගලන්ට ටිකක් වෙනස්ම වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඒ කියන්නේ මගේ අලුත්ම PC build එක ගැන වීඩියෝ එකක් තමයි අද මම ඕගලන්ට අරන් ආවේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් දී රතු පාට subscribe බටන් එක click කරලා දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊට හැපැත්තේ මේ bell icon click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟටම වීඩියෝ එක notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. මේ build එකේදී processor එක විදිහට මම තෝරගත්තේ Ryzen 3200G කියන processor එක. මේ processor එකේ cores 4ක් වගේ threads 4ක් තියෙනවා. ඉතින් මේකේ base clock එක විදිහට 3.6 GHz බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ boost clock එක විදිහට 4.0 GHz බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ processor එකේ cache memory එක ගැන කතා කරොත් මේකේ L2 cache එක MB 2ක් වගේම L3 cache එක MB 4ක් බලා ගන්න පුළුවන්. මේකේ TDP අගය watt 65ක් වෙනවා. ඒ වගේම මේ processor එක unlock processor එකක්. ඒ කියන්නේ මේ processor එක අපිට overclock කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ processor එකේ Vega 8 onboard graphic බලා ගන්න පුළුවන්. ඉතින් මේ Vega 8 ගැන කතා කරද්දී මේකේ cores 8ක් වගේම MHz 1250ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ හේතු නිසා තමයි මම මේ processor එක තෝරගත්තේ. මේ build එකේදී මම motherboard එක විදිහට තෝරගත්තේ Asus TUF brand එකේ B450 chipset එක තියෙන Asus TUF 450 Pro කියන motherboard එක. ඒත් එක්කම RAM එක විදිහට Corsair Vengeance LPX model එකේ MHz 3200ක bus speed එකක් තියෙන single RAM එකක් තමයි පාවිච්චි කරේ. ඉතින් මේ build එකේදී මම power supply එක විදිහට watt 500ක power supply එකක් තමයි පාවිච්චි කරේ. මේ build එකේදී මම casing එක විදිහට තෝරගත්තේ Golden Field F22 කියන casing එක. ඉතින් මේකට අපිට fan 4ක් සම්බන්ධ කරන්න පුළුවන්. නමුත් මම මේ build එකේදී LED fan 3ක් විතරයි සම්බන්ධ කරන්නේ. මේත් එක්කම මේ PC එකේ boot drive එක විදිහට 120GB NVMe drive එකක් හා 1TB hard drive එකක් මම පාවිච්චි කරා. ඉතින් මේ විදිහට තමයි මගේ PC build එක ඉවර වුණේ. ඔයගලන්ට මගේ මේ PC build එක ගැන ප්‍රශ්න, අදහස් වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහාන් අපිට කමෙන්ට් කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් දී රතු පාට subscribe බටන් එක click කරලා දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊට හැපැත්තේ මේ bell icon click කරලා ඒක all කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එක දාපු ගමන් ඔයා ළඟටම වීඩියෝ එක notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු.